සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැමදෙනෙක්ම. ඉතින් පහදෙරක YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද වීඩියෝ එක ඔයගොල්ලෝ කතා කරන්නේ ඔන්න ඉතින් උංග දවසකින් ඉඳන් ඉල්ලුවා මගේ කාලයකට පස්සේ PC build එකක් ගෙන. ඔව් ඉතින් මම වැඩි PC build ගෙනාවේ නෑ. අන්තිම කාලේ මේ channel එකේදී අඩුම කිව්වොත් මාස 5-6කින් වගේ ගෙනාවේ නෑ. ඒකට මම ප්‍රධාන හේතුව තමයි අධික ලෙස බඩු මිල යාම සහ අඩු ලෙස බඩු මිල හිටපු ගාම අධික විදියට ගියා සෑහෙන මිල ගණන් සහ ග්‍රැෆික් කාඩ් වල මිල ගණන් ඒවා සෑහෙන වැඩි වුණා. ඉතින් ඔය දේවල් එක PC build වල වීඩියෝස් මම ගේන්න අකමැත්තෙන් හිටියේ. රයිට් ඉතින් ගොඩක් කට්ටිය මට ඉල්ලලා තිබ්බ අනිවාර්යෙන් බජට් PC build එකක් ගේන්න කියලා 2022කට. සහ ඉතින් මේ වෙදි ගොඩක් අය අහන දෙයක් තමයි 2022 එන ගේම්ස් සහ ඊට පස්සේ එන ගේම්ස් වෙන්න පුළුවන්. ගේම්ස් වලට අමතරව පසු කාලීනව අපිට ගෙදර තියාගෙන පාවිච්චි කරන්න පුළුවන් අප්ග්‍රේඩබල් PC එකක්. ඉතින් ගොඩක් කට්ටිය මේ වෙදි තාමත් නොදැනුවත්කම හින්දා ගොඩක් අයට මුදල් ඒ කියන්නේ සාමාන්‍යයෙන් අතේ ලක්ෂයක විතර බජට් එක තියෙන සාමාන්‍යයෙන් ගොඩක් කට්ටිය තමයි පුරුදුලා තියෙනවා පරණ හයි එන්ඩ් මැෂින් වලට. උදාහරණයක් ගොඩක් කට්ටිය මේ විදිහට ලක්ෂයක විතර බජට් එක තියාගෙන පරණ i7 4th gen වගේ මැෂින් තාමත් බිල්ඩ් කරනවා. ඉතින් ඒ වගේ කට්ටියට සහ ඔයාලා මොකක් හරි අයිඩියා එකකින් ඉන්නවනම් මේ අවුරුද්දේ මොකක් හරි PC එකක් හදලා සහ මේ හදන PC එක පසු කාලීනව ඔයාලට ප්‍රොසෙසරේ මාරු කරන්න, ප්‍රොසෙසරේ පොඩ්ඩක් මාරු කරලා, ග්‍රැෆික් කාඩ් එක පොඩ්ඩක් මාරු කරලා ඔය ගොඩක් අයිටම් නේ ප්‍රොසෙසරේ ග්‍රැෆික් කාඩ් එකෙන් ගොඩක් කරලා කොල්ල මාරු කරන්නේ. තව ඔය කියන අයිටම් දෙක විතරක් මාරු කරලා පසු කාලීනව අප්ඩේට් කරන්න පුළුවන් හොඳ DDR4 build එකක්. ඉතින් අද අපි build එකේ කතා කරන්නේ DDR3 build එක නෙවෙයි DDR4 build එක. උග කාලයකට පස්සේ. රයිට් එහෙනම් වීඩියෝ එක වැඩි කතාවක් පටන් ගමු. ඉතින් වීඩියෝ පටන් ගන්න කලින් දෙයක් තියෙනවා මතක් කරගන්න. ඉතින් ඔන්න ඉතින් අපේ channel එකෙන් ආයිම PC build දාන්න තීරණය කරා ඔයගොල්ලෝ ඉල්ලන හින්දා. So ඉතින් channel එක අලුත් videos මේ වගේ වැටෙන්න ඕනේ. ඉතින් දිගට subscribe කරලා එකතු වෙන්න. එහෙනම් ඉතින් පටන් ගමු අද වීඩියෝ එකේ ඇතුළත් කරලා තියෙන දේවල් මොනවද කියලා PC build එකට. ඉතින් අද විශේෂත්වම අද මම මේ පෙන්න build එකේ මම පාවිච්චි කරන processor එක තමයි Intel i3 8100 කියන processor එක. ඉතින් මුලින්ම කියන්න ඕනේ මේ processor එක direct කඩවල ඒ කියන්නේ all island කඩවල මේ processor එක ගන්න නැහැ. ඒක ප්‍රධාන හේතුව තමයි ඔයාලා දන්න තාමත් මේ processor එක brand new market එකේ තියෙන processor එකක්. ඉතින් සාමාන්‍ය වලට පේන ඉතින් මේ කැන්ඩි ඒ කියන්නේ මහනුවර දාලා තියෙන processor එක motherboard එක දෙකම රුපියල් 30000 විකුණන්න. ඉතින් මේ වගේ ඔයාලට මේ processor එක direct ගන්න හම්බෙන්නේ නැහැ. හැබැයි කවුරු හරි ඔයා අඳුරන යාළුවෙක් එහෙම නැත්නම් ඔයා අඳුරන shop එකකින් වගේ වුණොත් එහෙම ඔයාලට මේ processor එක ගන්න පුළුවන්. උපරිම මිල තමයි සාමාන්‍ය රුපියල් කවුරු මීට වැඩි මිලකට දෙන්නේ නැහැ මේ වෙද්දි. රුපියල් 22000ක් වගේ මුදලකට ඔයාලට මේ processor එක මිලදී ගන්න පුළුවන්. ලංකාවේ shops වලින් ගොඩක් shops වල මේ වගේ processor මේ විදිහ විකුණන්න තියෙනවා i3 8 gen processor එක. ඉතින් මම නිකමට ඔයාලට පෙන්නනම් i3 8 gen processor මේ වගේ. ඉතින් මේක නම් ඉතින් processor එක නෙමෙයි board එකක් තිබුණ මුදල් හදිස්සියට ගුණ කෙනෙක්. ඉතින් ඔයාලට සාමාන්‍ය මේ processor රුපියල් 20000ක හා 25000 කියන අතර මුදලකට මිලදී ගන්න පුළුවන්. ඉතින් ඊළඟට ඔයාලට තියෙන ප්‍රශ්න තමයි ඇයි මම i3 8 gen processor තෝරගත්තේ? ඉතින් මම නිකමට ඔයාලට පෙන්නන්න i7 7000 i7 නෙමෙයි i5 7500 කියන processor එක. ඉතින් මේ තියෙන්නේ i5 7 gen processor එකක්. ඉතින් ඔයාලා දන්නා i5 7 gen processor සාමාන්‍ය රුපියල් 30000ක් විතර වෙනවා මේ වෙද්දි පාවිච්චි කර එක. ඉතින් මේකේ මහ ලොකු විශේෂත්වයක් නැහැ. Core 4යි TET 4යි MB cache එක MB 6යි. ඉතින් ওই දේවල් එක්ක මේක DDR4 උනාට මේකේ 200 වලින් තමයි තියෙන්නේ. ගොඩක් DDR3 2100 ස්පීඩ් එක තමයි ගන්න පුළුවන්. ඒ වගේම USD 600 තියෙන්නේ. හැබැයි ඔයාලා මතක තියාගන්න මේ processor එකේ තියෙන මේ performance එකම අපිට ගන්න පුළුවන් හොඳ processor එක තමයි i3 8 gen කියන්නේ. මොකද මේකෙත් Core 4 TET 4ට අමතරව මේකෙත් RAM supportability එක ගත්තොත් මේක පටන් ගන්න DDR4 2400 RAM වලින්. ඒ කියන්නේ ඔයාලා මේකෙදි දැන් හිතන්නකෝ ඔයාලා 2400 RAM හොයන්න ඕනේ. ඔයාලා DDR4 ඕන RAM DDR4 3200 3600 RAM එකක් ගහුවොත් මේක වැඩ ගන්නවා. හැබැයි මේ 2400 කියන එකෙන් අදහස් වෙන්නේ ඔයාලා මේ මැෂින් එකට ගැහුවොත් ඔයාලා RAM එක ඔයාලගේ RAM එකේ 3600 RAM එකක් ගැහුවොත් වැඩ ගන්න ස්පීඩ් එක ඉතින් 2400 තමයි. ඒක 3000 ගන්නට යන්න බෑ. ඉතින් මේ processor එකත් ඇවිල්ලා Intel RDD අපි UHD graphic 600 තියෙන. ඒ කියන්නේ ඔයාලට VG ගන්න නැතු වුණත් මේ කම්පියුටරේ පාවිච්චි කරන්න පුළුවන්. graphic card එකක් ගන්න සල්ලි මදි නම් ඒත් ඉතින් ඔයාලට මේකේ දැනට ආපු games කීපයක්ම ගහ ගන්න පුළුවන්. ඉතින් ඔය RDR2 ඊට පස්සේ GTA 5 වගේ games මේකේ ගහ ගන්න පුළුවන්. ඉතින් GTA online එකත් සාමාන්‍යයෙන් ගහ ගන්න පුළුවන් ඔයාලට i3 8 gen processor එකකින්. ඉතින් මේක සාමාන්‍ය රුපියල් 25000ක විතර වෙනවා මේ වෙද්දි වෙළඳ පොලේ. ඉතින් මම 22500යි කියලා එකතු කරන්න සාමාන්‍ය අතරමැදි මිලකට යන හින්දා. ඉතින් ඊළඟ motherboard එක තමයි HT10 motherboard එක. මේකට යන්න තියෙන ගණන් අඩුම board එක. ඉතින් බොරු කියන්නේ සාමාන්‍යයෙන් බොරු කියන්න ඕනේ මේක තමයි තියෙන අඩුම budget එකට යන තියෙන එක motherboard එක i3 8 gen 9 gen build කරන එක. ඉතින් මේකේ තියෙන විශේෂත්වය තමයි ඔයාලා මේ motherboard එක ගත්තොත් ඔයාලට i7 9700 කියන processor rate වෙනකම් මේ motherboard එක update කරන්න පුළුවන්. මොකද අපි ගත්තොත් තමයි
F61 වගේ මදර්බෝඩ්ස් නෙමෙයි H310 වලට යද්දී බෝඩ් එක ගොඩක් පොඩි. ඒ කියන්නේ බජට් බෝඩ් එක වුණාට මේකේ සාමාන්‍ය i7 වෙනකන් වුණත් අප්ඩේට් කරනවා. මොකද මේකේ ඔයාලා දන්නවද CPU socket එක ගාව සාමාන්‍ය මේ මංගාව තියෙන නම් මම තෝරගත්ත H310 MH කියන එක. ඉතින් MH එක නැතුව තව එක වර්ග තියෙනවා. හැම බෝඩ් එකම වගේ ගොඩක් වෙලාට මෙතන පින් 4 කනෙක්ටර් එකක් තමයි එන්නේ. ඉතින් ඒක නිසා ප්‍රශ්න නැතුව ඔයාලට i7 ප්‍රොසෙසර් එකක් උඩට යන්න පුළුවන්. මොකද ප්‍රොසෙසර් එකට හොඳට කරන්ට් එක ගන්න හින්දා. සහ ඉතින් අනිවාර්යෙන් හොඳ මේකේ තියෙන ඔප්ෂන් ටික ගැන කතා කරමු ඊළඟ දේවල්. සාමාන්‍ය මේ මදර්බෝඩ් එකේදී ඔයාලට M.2 SSD පාවිච්චි කිරීමේ හැකියාවක් හම්බ වෙනවා. ඉතින් මේ මම අද අරන් තියෙන මදර්බෝඩ් එකේ න ඇත්තටම දාලා නැහැ. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් ටිකක් වෙනස් මදර්බෝඩ් එකක්. ඔයාලට M.2 තියෙන IT Gen එකක්. කියන්නේ මොකද්ද? ඉතින් ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ සාමාන්‍ය 8 Gen 9 Gen support කරන H310 මදර්බෝඩ් එක. ඔයාලට පේනවා ඇති බෝඩ් එක මොන වගේද කියලා මාර ලස්සන ලුක් එකක් තියෙනවා. සහ USB 3.0 ඒ වගේම තමයි DDR4 build එකක්. අනිවාර්යෙන් ඔයාලට මම අර කලින් සඳහන් කළා වගේ 9 Gen වලට නිකන් යන්න පුළුවන් 9 Gen i7 එකක් වෙනකන්. ඉතින් 9 Gen i7 එකක් කියන්නේ Core 8 තියෙන අම්මෝ ඇති ඔයාලට live stream එකක් වුණා කිසිම lag ගන්නතු දෙන්න පුළුවන්. ඒ වගේම M.2 පහසුකම ඉතින් ඔයාලා දන්නවා 2022 පස්සේ වෙන Windows 11 වල ඉඳන් අනිවාර්යෙන් Windows install කරන්න SSD එකක් අවශ්‍ය වෙනවා. ඉතින් මෙතෙන්දී සාමාන්‍යයෙන් අපි ගත්තොත් එimhe SATA SSD එක ගන්න තව දුරටත් suitable වෙන්නේ ඔයාලගේ PC එකට. ඔයාලා අලුතෙන් Windows install කරනවා නම් ඉතින් ඔයාලට ගොඩක්ම satisfy වෙන්න පුළුවන් හොඳම option එක තමයි M.2 install කරන එක. ඉතින් 120GB වගේ SSD එකක් install කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් පහළ නැතුව කාලයක් එක්ක ඔයාලා laptop එකක් use කරලා lap එකේ තියෙන මේක දාලා update කරගෙන පාවිච්චි කරන්න. ඉතින් මම නම් කියන්නේ මේක තමයි යන්න තියෙන හොඳම ඔප්ෂන් එක. අද මේ බිල්ඩ් එක කතා කරන අඩුම මදර්බෝඩ්. ඉතින් මේකෙන් පස්සේ ඉතින් ඔයාලට පුළුවන් සල්ලි තියෙනවා නම් B365ක් ඊට පස්සේ C360 වගේ මදර්බෝඩ් එක C370 මදර්බෝඩ් එක යූස් කරන්න. මේ මදර්බෝඩ් එක සාමාන්‍ය රුපියල් 20000ක් වගේ මුදලකට ලංකාවේ මිලදී ගන්න පුළුවන්. සාමාන්‍ය ikman.lk ඊට පස්සේ Facebook marketplace එක වගේ විකුණන හොඳ trust sellers ලයින් සහ කඩවල තාමත් මේ මදර්බෝඩ් විකුණන්න තියෙනවා. ඉතින් ඔයාලට මේ කියන මුදලට මේ මදර්බෝඩ් එක මිලදී ගන්න පුළුවන් 40. ඒතකොට සම්පූර්ණ මේක මිලදෙම 42500ක විතර මේ අද මේ පෙන්න පොයිසරේ මදර්බෝඩ් එක දැන් අපි කතා කරමු මුළු වියදම. ඉතින් ඊළඟ තමයි RAM එක. මෙතෙන්දී ඔයාලා අනිවාර්යෙන් single 8GB RAM එක පාවිච්චි කරන්න. single 8GB RAM එක වලට පේනවා ඇති DDR4 8GB single RAM එක රුපියල් 9000ක විතර වෙනවා. ඉතින් මම මේ single RAM එක යූස් කරන්න කිව්වේ ඔයාලට එකපාර 16GB RAM වලට යන්න බෑ. හැමෝටම මේක වගේ ඇති හැකියාව නැහැ නේ. ඉතින් ඒක හින්දා අනිවාර්යෙන් මුලින්ම 8GB RAM එකක් install කරගන්න PC එකට රුපියල් 9000ක විතර වෙනවා. සාමාන්‍ය පාවිච්චි කරපු second hand 8GB RAM එක. ඉතින් ඔයාලට පුළුවන් යගේ මුදලකට මේ අපි පේන MSK කම්පියුටර් ගැන ඉතින් ඔයාලට පුළුවන් ඒක මිලදී ගන්න. ඊට අමතරව ලංකාවට තියෙන යූස් කරපු කම්පියුටර් ෂොප් වලින් ආ රුපියල් 9000 10000 මුදලකට අනිවාර්යෙන් 8GB DDR4 RAM එක මිලදී ගන්න පුළුවන්. හරි. ඉතින් මේ දේවල් වලින් පස්සේ මේකට එන power supply එක. ඉතින් මම හිතේ power supply එක ඔයාලට recommend කරන්නේ සාමාන්‍ය watt 600 වගේ power supply එකට යන්න. මොකද ගොඩක් ඉතින් මේ අපි කතා කරපු i3 8 Gen processor තව වාසියක් තමයි ඔයාලට මේ processor එකත් එක්ක RTX 3050 8GB සහ 2060 6GB කියන graphic card set එකම. ඒ කියන්නේ RTX 3000 series එක 2000 series එක කියන series දෙකම කිසිම ප්‍රශ්න නැතුව යට මේ motherboard එකේ පාවිච්චි කරන්න පුළුවන්. මොකද RTX graphic card එක හොයලා කිසිම ප්‍රශ්න නැතුව අපි කියන්නේ bottleneck එකක් වන්න නැතුව bottleneck එකක් නම් පොඩ්ඩක් තිබෙනවා. ඒ වුණාට සාමාන්‍යයෙන් කිසිම ප්‍රශ්න නැතුව FPS drop වෙන්නේ නැතුව game එකක් ගහ ගන්න පුළුවන්. ඔයාලට මේ i3 8 Gen processor පාවිච්චි කරලා. ඉතින් ඊළඟට තමයි power supply එක. power supply watt 600 power supply එකක් තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඒක ඇඩ් කරගන්න සාමාන්‍ය රුපියල් 6000ක විතර න පාවිච්චි කරපු power supply එක watt 600 power supply එක. ඉතින් ඔයාලට පුළුවන් ඒකත් ඇඩ් කරගන්න. ඉතින් මම මෙතන power supply ඇඩ් කරන රුපියල් 6000ක් කියලා right. එතකොට සාමාන්‍ය 57500ක් යනවා. ඉතින් ඔය දේවල් වලින් පස්සේ ස්ටෝරේජ් එක අපි කියන්නේ ස්ටෝරේජ් එක ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් ඔයාලට පුළුවන් ඔයාගේ බජට් එක අනුව ස්ටෝරේජ් එක සිලෙක්ට් කරගන්න. ඉතින් මම ගොඩක් වෙලාවට ඉතින් ඕගොල්ලන්ට රෙකමන්ඩ් කරන්නේ සාමාන්‍ය බේසික්ලි ස්ටෝරේජ් එක විදිහට මුලින්ම 500GB වගේ hard drive එකක් ඉන්ස්ටෝල් කරගත්තම ඇති 1TB එකකට වගේ හැමෝටම යන්න අමාරු හින්දා. ඉතින් මුලින්ම ඉතින් ඔයාලට පුළුවන් 500GB වගේ hard drive එකක් ඉන්ස්ටෝල් කරගන්න 7200 RPM range එකකින් තියෙන එක. ඉතින් මේ hard disk එක රුපියල් 4500ක් විතර වෙනවා මේ වෙළඳ පොලේ 500GB hard disk එකක්. ඉතින් ඔයාලට පුළුවන් ඒකකුත් ඇඩ් කරගන්න. right. එතකොට රුපියල් 62000ක් විතර කීයදන් වෙලා. හරි. ඉතින් ඔය දේවල් වලින් පස්සේ අපේ PC ඊළඟ item එක තමයි. ඉතින් අපි මෙතන hard drive එක ඇඩ් කරා ඔය දේවල් වල casing එක. සාමාන්‍යයෙන් අපි බලමු casing වලට ගිහිල්ලා සාමාන්‍යයෙන් ලංකාවේ ඇතුළත මිලදී ගන්න අඩුම වියදමේ casing එක.
සාමාන්‍ය කේසින් වලට එච්චර ලොකු වියදම් දරන්න එපා. හොඳ කූලින් එක තියෙන රුපියල් 10000ට අඩුවෙන් වගේ යන කේසින් එක මේ විදිහ ගන්න try කරන්න. මොකද ඊට වඩා කේසින් වලට වියදම් කරන එක ඇත්තටම අපරාධයක්. ඉතින් ඔයාලට පුළුවන් සාමාන්‍ය අඩු වියදම් කේසින් ඔය ඕනතරම් ඔයාලට පේන පල්ලෙහා තියෙනවා. ඉතින් මම මෙතනින් තෝරගන්නවා සාමාන්‍ය කෙනෙක්ගේ බජට් එකට යන්න පුළුවන් හොඳ කේසින් කීපයක්. ඉතින් මේ golden sweet කේසින් එක without fan කියලා තමයි තියෙන්නේ. ඔයාලට මේ without fan කේසින් එකක් ගත්තොත් ඔයාලට පුළුවන් අර තනි කළු පාට fan දෙකක් පාවිච්චි කරන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් fan එක කෙන කේසින් එකකට නේ fan එක කේසින් එක රුපියල් 12000ක් විතර යනවා. එච්චර බජට් එකකට අමාරු එක්කෙනෙක්ට පුළුවන් ඉතින් පාවිච්චි කරපු කේසින් එක හොයාගන්න Facebook marketplace එකේ වගේ රුපියල් 5000කට රුපියල් 5000කට විතර හොයාගන්න පුළුවන් පාවිච්චි කරපු කේසින් එක. කේසින් එක පාවිච්චි කරා කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද කේසින් එක පාවිච්චි කරත්තේ බ්‍රෑන්ඩ් නිව් ගත්තත් එකයි කරන්න එකම දේ. අපි ගන්න පාස් ටික ෆික්ස් කරලා තියෙන. ඉතින් මේ කේසින් එක මම පාවිච්චි කරන්න හිතන golden field x2 mesh කේසින් ගේමින් කේසින් එක මේක සාමාන්‍ය රුපියල් 6000ක් විතර වෙනවා. මම ඉතින් ඒකත් ඇඩ් කරගන්න. ෆෑන් නැහැ. හැබැයි ෆෑන් නැති වුණා කියලා ප්‍රශ්නයක් නැහැ. කාලයත් එක්ක ඔයාලට ෆෑන් ටික ඇඩ් කරගන්න පුළුවන්. රයිට්. ඉතින් ඔය දේවල් එක්ක අපි තෝරගත්ත දේවල් එක අපි බේසික් දේවල් ටික ඇඩ් කරගත්ත processor එකේ motherboard එකේ RAM එක power supply එක hard එක සහ කේසින් එක. ඉතින් ඔය දේවල් වලට අපි රුපියල් 68000ක් වියදම් වෙලා තියෙනවා. රයිට්. මේ 68000 ගියේ මැෂින් එකේ ඔයාලට on board වැඩ කරන්න පුළුවන්. සහ on board gaming වලට suitable. හැබැයි ඔයාලට මෙතනදී graphic card එකක් ඕනේ වෙනවා. හොඳ ලොකු gaming එකක් push කරන්න. මම මෙතනදී ඔයගලන්ට recommended කරන graphic card එක තමයි GTX 962GB කියන එක. ඒකට මම ප්‍රධාන හේතුවත් පෙන්නන්න. මේ processor එක කිසිම bottleneck නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ලංකාවේ තියෙන ගාන අඩුම graphic card වලින් මේ graphic card එක මේ විදිහට second hand graphic card එක රුපියල් 35000 30000 අතර මුදලක් ගන්නවා. මේ graphic card එක ඉතින් රුපියල් 35000ක් විතර යනවා. ගොඩක්ම ඒ කියන්නේ සාමාන්‍ය හොඳ satisfy sellers ලගේ. ඒතකොට ලක්ෂ 3000 විතර යනවා. ඉතින් ඔයාලට ඊට අඩුවට මේ graphic card එක පාවිච්චි කරනවා. ඉතින් graphic card එකක් ගන්න අමාරු නම් ඔයාලට පුළුවන් කාලයත් එක්ක මේ machine එක පාවිච්චි කරන්න. හැබැයි Intel UHD graphic 630 කියන්නේ ගොඩක් හොඳ option එකක්. ඉතින් මම නිකන් පෙන්නනම් මේකේ bottleneck percentage එක. එතකොට ඔයාලට තේරුම් ගන්න පුළුවන් මේ GTX 960 කියන එක කොච්චර bottleneck percentage එකක් තියෙනවද කියලා ඔයාලගේ system එකත් එක්ක ඉතින් ඔයාලට පේනවා ඇති. අපි ගත්තොත් එහෙම 107.1ක් වගේ bottleneck එකක් තියෙනවා. ඉතින් මේකේ තියෙන solution කියලා අපි බලමු. upgradable solution කියන්නේ මොනවද කියලා මේකේ. upgradable with some socket කියලා තියෙනවා. අපි බලමු මොනවද මේකේ තියෙන options කියලා. ඉතින් ඔයාලට පුළුවන් i5 gen එකකට යන්න පසු කාලීනව අපි බලමු තාම මේකේ තියෙන option මොනවද කියලා අපිට මේ bottleneck එක අඩු කරගන්න. right. ඉතින් මේකේ තියෙන මේ වගේ option කීපයක් අපි බලමු මේකේ downgradable option මොනවද කියලා. ඉතින් downgradable option වලට ගියාම මේකේ තියෙන අපිට AMD graphic card එක පාවිච්චි කරන්න පුළුවන් සහ GTX 660 Ti ඔය වගේ graphic cards කීපයක් මේකේ තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති අනිත් graphic card එක උනත් මේ processor එකේ සිම්පල් හැන්තු වැඩ කරනවා සහ GTX 770 Ti graphic card එක. ඉතින් මෙතන GTX 770 Ti ඇඩ් කරේ නැත්තේ මේ කාඩ් එක මේ විදිහ ලංකාවේ හොයාගන්න නැති. ඉතින් 960 ගන්න ගොඩක් කරලා හැමතැනම වගේ හොයාගන්න තියෙනවා. රුපියල් 35000ක් විතර තමයි වෙන්නේ. right. ඉතින් ඉතින් ඔයගොල්ලෝ කිව්වා වගේ 2022 කට ගාල්පෙන බිල්ඩ් එකක් ගෙනාවා. ඉතින් මේක සාමාන්‍ය graphic card එක නැතු රුපියල් 68000ක් විතර යනවා. graphic card එක දාගත්තොත් සාමාන්‍ය ලක්ෂයක් බජට් එකට යනවා. right. ඉතින් ඕක තමයි සාමාන්‍ය upgradable විදියට ලංකාවේ හදන්න පුළුවන් හොඳ quality build එකකට. ඉතින් මේ වීඩියෝ හොඳන් තවත් ඔයාලට බලන්න share කරන්න. වීඩියෝ හොඳ like එකක් දාලා channel එක subscribe කරලා ඉතත් වෙන. ඉතින් මේ වගේ PC build වලින් ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු. එහෙනම් ඉතින් ඔයාලට සුබ දවසක්.